දවසක් අදත් වෙල්කම් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට travel with life. ඉතින් අද සෙනසුරාදා දවසේ උදේම මට කෝල් එකක් ආවා අපේ පුංචිගේ දුවගෙන් එහෙම නාන්න යන්න ඕන කියලා. එයාලා කොළඹ ඉඳලා ඇවිල්ලා ටිකක් මේ දවස්වල මෙහෙට පායනවා රස්නේ දවල්ට. ඉතින් ඒ හින්දා කොහෙට හරි නාන්න යන් කියලා. ඉතින් අපි අද තීරණය කරා අපේ ගම් ප්‍රදේශයේ නාවලපිටියේම තියෙන සුන්දර දියැලක් එක ගලාගෙන යන ලස්සන ගඟක් තියෙනවා. ගොඩක් ට්‍රැවලර්ස්ලා නාවලපිටිය කිව්වෙන් පස්සේ දන්න තැනක්. ඉතින් අපි එතනට යන් අද ගිහිල්ලා වීඩියෝ එකේ ඉතුරු ටික ඉස්සරහට කරගෙන යන්. දිගටම මගෙත් එක්ක රැඳිලා ඉන්න කියලා හැමෝටම ආරාධනය කරනවා. මගේ channel එක තවම subscribe කරලා නැත්නම් හැමෝම subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට මගේ වීඩියෝ දිගටම බලා ගන්න පුළුවන්. එහෙමනම් අපි මෙතන ඉඳලා යන් ඒ ලස්සන දියැල ගාවට අපි යන් ඉස්සරහට. ඉතින් ආවා අපි අද නාන්න ආපු තැනට. මට නම් මේක නුපුරුදු තැනක් නෙවෙයි. ඒ වුණාට ඉතින් ට්‍රැවල් කරන කට්ටියට ගොඩක් වැදගත් වෙන තැනක් වෙනද පෙන්නන්න මම වීඩියෝ එකක් කරන්නේ. මේ තියෙන්නේ සුදුගල ඇල්ල ගල්පොත්ත. මේක තියෙන්නේ නාවලපිටියේ. ඉතින් ඔය කබරගල එහෙම යන කට්ටියට ගිහිල්ලා ඇවිල්ලා මහන්සි නිවා ගන්න නාලා යන්න ලස්සන තැනක් මේක. හැබැයි ඉතින් මේ හරියම වලවල් තියෙනවා, උඩත් වලවල් තියෙනවා. ගොඩක් පරිස්සමෙන් නාන්න අනිවාර්යයෙන්ම. මොකද නැත්තම් ඔයාලා ඇවිල්ලා මේක විඳලා කවුරු හරි මොකක් හරි ප්‍රශ්නයක් කරගත්තොත් ඔයාලගේ ගමනම ඉවරයි. ඒ කෙනාගේ ජීවිතයත් එතනින් ඉවරයි. ඒ හින්දා හැම වෙලේම කොහෙ ගියත් ට්‍රැවල් කරද්දි දන්නේ නැති තැන් වල වතුරට බහිද්දි පරිස්සම් වෙලා නාන්න කියලා කියනවා. ඉතින් අපි එහෙනම් අද දවසේ එන්ජොයි කරමු. ඒ වගේම තමයි කාට හරි බලාපොරොත්තුවක් තියෙනවා නම් මේ view එකේ නතර වෙන්න ඕනේ කියලා. මේ අපිට මේ දියැලට පිටිපස්සෙන් තියෙනවා නාවලපිටියේ ඔක්කින් රිසෝට් එක. ඉතින් කවුරු හරි කැමති නම් මෙතන නතර වෙලා මේ අත්දැකීම් විඳ ගන්න Facebook page එකක් තියෙනවා ඔක්කින් රිසෝට් කියලා. ඒකෙන් මේ හොටෙල් එක contact කරගෙන ඇවිල්ලා නතර වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් කෙනෙක්ට දැරිය හැකි මුදලක පැකේජ් තමයි මේ හොටෙල් එකේ තියෙන්නේ. මේ දවස්වල ඔෆර්ස් වගේකුත් යනවා. ඉතින් මම ආරාධනා කරනවා මේ නාවලපිටියේ සුන්දරත්වය අපිත් එක්කම ඉඳ ගන්න කියලා. එහෙනම් දිගටම අපේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අපි එහෙනම් ගල්පොත්තේ සුන්දරත්වය විඳගමු. හරි අවුල නෑ. අර වතුර පාරේ එහාට යන්නකො මේ ටික දානවාද? පත්තම හුල වතුර ටිකක් තියෙන්නේ.